ගන්න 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 පාගන පාගන ඔයි පාගන තව පාගන පාගන කට වහනවා නැත්තම් කට වහනවා. පාගන පාගන පාගන. නැතුව ඔයි සියා ඔයි. මොනවද ඔයි රාලහාමි කරන්නේ? මං මොන මගුලක් කන්නද ඔයි මේකේ බ්‍රේක් නෑ. පිස්සෙක් ඔය තමුසේ. තමුසේ පිස්සෙන් ඔයි. අම්මෝ කකුල බලන්න අර කසිප්පු කාරයා කියපු දිහා නෑ. මගුලක්ද ඔයි? ආ රාලහාමි කසිප්පු කාරයා කසිප්පු කාරයා නැගින්න ගන්න රාලහාමි ගන්න. එනවා යන් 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 එන එන ලුක්කේ නාමෙන් අපි මේ කසිප්පු කාරයා වල්ලගමු. පල්ල පල්ලෝ යන්නේ. තරගයේ ප්‍රථම ස්ථානය මෙන්න මේ විදිහට සපත් වෙනවා. උස්සලා දෙන්න දෙන්න. ලම්පයා නේද බං මේ එන්නේ? ඇයි බං මූ can එකක් තියන් එන්නේ? තව පැය භාගයක් යන්න කලින් මූ අල්ල ගන්න ඕනේ. ඇයි මෙහෙම ඉවරද? නෑ මගේ ඩියුටි ඔෆ් එක. පාගලා වරෙන් ලපයෝ කෝ අත්පුඩිය දෙන්න දෙන්න දෙන්න. අයින් වෙයන් යකෝ. අයින් වෙයන්. අයින් වෙනවා තමයි යකෝ මෙතන ඉන්න ආවේ නෑ. ඒ රිබන් එක දීලා බලයකෝ. ඉස්සෙන් බං ඌ. කමක් නෑ එන්න එන්න පුළුවන් විදිහට කරගෙන යන්න. ආ? ආ අප්පට සිරි දෙක එනවා දෙක එනවා දෙක එනවා ගැම්මට ගැම්මට ගැම්මට. ආ අප්පට සිරි පොලිසියෙන් බං එන්නේ. කමක් නෑ කෙසේ වෙතත් ජයග්‍රහණය මට සිරි බයිසිකල් රේස් එකක් මැද්දෙන් ඔය අපි යන්නේ. අයින් වෙන්නේ අයින් වෙන්නේ. ඇයි අමායක ප්‍රථමාධාරද? නෑ ඔය මේකේ බ්‍රේක් නෑනේ. සර් තෑග්ග වසමට එවන්නද? කෙසේ වෙතත් දෙක තුන දෙකම ස්ථානයන් පොලිසියට. මූ අල්ලගත්තා නම් පළවෙනිදා උසාවි දාලා අලුත් අවුරුද්දේ ප්‍රොමෝෂන් එකක් ගන්න තිබ්බ ඔයි. ඒක තමයි ඔය කියන්නේ එනවා යන්න. ඒ අන්න අරු ගාවට බැන්නද කොහෙද? වැවට බැනලා තමයි එනවා යන්න. එනවා එනවා බැන්න බැන්න අම්මට බැන්න. මොනාද සීයේ මුණුබුරෙට්ට කියලා කරගන්න වැඩද කියන්නකො මේවා. අමුඩ අරන් එන්නයි කසිප්පු can හංගන්නයි හිරිකිතයි අප්පා. සි. ඒ විතරක් නෙවෙයි මට තව වැඩ තියෙනවා උඹට කියලා කරගන්න. ආ ඒ පාර මොනවාද? මම කොහොමත් අර විල්සන් ලොක්කගේ හොම්බට දෙකක් අනින්ඩයි හිටියේ. ආ ඉතින් කොහෙද